ලංකා නිදහස් පක්ෂයේ යම්කිසි මන්ත්‍රීවරු අපිත් එක්ක සාකච්ඡා කරලා තිබෙනවා. උන්ගේ දේශපාලන අනාගතය අනිශ්චිතයි. විශේෂයෙන්ම උන්ට ආසන සංවිධායක කම් එහෙම අහිමි වෙන්න පුළුවන්. ඉතින් අපි හිතනවා උන් එක්ක සාකච්ඡා කළා ඒ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ හොඳ මන්ත්‍රීවරු අපේ පක්ෂෙත් එක්ක බද්ධ කරගන්න. එතකොට මේ ජනාධිපති අපේක්ෂක ධූරය පිළිබඳව ඔබතුමාලගේ ගැටලුවක් ඇති වෙලා තියෙනවා නේද? දේශපාලන පක්ෂක හැම වෙලේම මතවාද තිබෙනවා. විශේෂයෙන්ම ජනාධිපති අපේක්ෂකයෙක් තෝරනකොට ඒ කාල සීමාව තුළ නොයෙකුත් නම් සඳහන් වෙන්න පුළුවන්. නමුත් මට විශාල විශ්වාසයක් තියෙනවා පක්ෂය ඇතුළේ අභ්‍යන්තර ප්‍රජාතන්ත්‍රවාදය තියෙනවා. පක්ෂ කෘත්‍යාධිකාරී මණ්ඩලයයි මන්ත්‍රී කණ්ඩායම එකතු වෙලා ජයග්‍රාහී මාවතකට යා යුතු ජනාධිපති අපේක්ෂකයෙක් අපිට තෝරා ගන්න පුළුවන් කියලා මට විශේෂයෙන්ම විශාල හැඟීමක් තියෙනවා. ඒ වගේම මේ අපගේ ජනාධිපති අපේක්ෂකයා හා අගමැති අපේක්ෂකයා දෙපළම අපි විවෘතව නම් කරනවා කියන එකත් මේ අවස්ථාවේ සඳහන් කරන්න අවශ්‍යයි. පැහැදිලිව නැහැ. මොකද මට මතකයි 1988 එතනත් නම් තුනක් සඳහන් වුණා. ප්‍රේමදාස මහත්තයයි ගාමිණී දිසානායක මහත්තයයි ඇතුළත් මුදලි මැතිතුමයි. අන්තිමටම මේ ප්‍රේමදාස මැතිතුමාගේ නම යෝජනා කරේ මගේ පියාණන්. ඒක මේ සම්මත කරේ ඇතුළත් මුදලි මැතිතුමා. ඉතින් එවැනිම ක්‍රියාවලියකට අපිට යන්න පුළුවන් කියලා මම හිතනවා. මම එහෙම මේ ජනාධිපති වර්ණයේ එහෙම මගේ නම මේ ප්‍රොමෝට් කරන්නේ නැහැ. මම පක්ෂ සංවිධායක ජාතික සංවිධායක හැටියට සියලුම පාර්ශ්වයන් එකතු කිරීමේ ක්‍රියාකලාපයක් තමයි කරන්නේ. නෑ ඒක මම දන්නේ. කොහොමත් අපේ පක්ෂයේ නියෝජනායකයා හා උපනායකයා කියන්නේ මට වඩා ඉහළින් ඉන්න දෙන්නෙක් නේ දෙන්නා. ඉතින් ඒ දෙන්නගේ නම් සඳහන් වෙන එක මේ සාධාරණයි. ඒ වගේම කරු ජයසූරිය මැතිතුමා හා රනිල් වික්‍රමසිංහ මැතිතුමාගේ නමත් සඳහන් වෙනවා. දැනට අපිත් එක්ක සිටින දේශපාලන පක්ෂ පාර්ලිමේන්තුවේ සිටින දේශපාලන පක්ෂ හා අනෙකුත් තවත් දේශපාලන පක්ෂ 3-4ක් අපිත් එක්ක සාකච්ඡා කරගෙන ඉන්නවා. විශේෂයෙන්ම ශ්‍රී ලංකා නිදහස් පක්ෂයත් සමග සංධානගත වෙලා තිබෙන දේශපාලන පක්ෂ ඒ දේශපාලන පක්ෂ අපිත් සමග සාකච්ඡා කරගෙන යනවා. මම ඉස්සෙල්ලත් කිව්වා මේක දේශපාලන ගේම් එකක් කියලා. ඉතින් අපිත් බලාගෙන ඉන්නවා කවුද දැන් ඒගොල්ලන්ගේ කියන 11 වෙනිදා මේ යෝජනා කරනවා කියලා ගෝඨාභය මහත්තයව. අපි බලාගෙන ඉන්නවා 11 වෙනිදා වෙනකන් කවුද යෝජනා කරන්නේ කියලා. ගෝඨාභය රාජපක්ෂ මහතා අභියෝගයක් වෙයිද? මේකයි ජනාධිපති මැතිවරණයක මේ එක ඕනෑම ජනාධිපති මැතිවරණයක් ගල උඩ තියෙන සටනක්. ඉතින් අපි හිතනවා මේ තියුණු සටනක් ගෝඨාභය රාජපක්ෂ මහත්තයට දෙන්න පුළුවන් කියලා. නමුත් අපි හිතනවා අපි ඉදිරිපත් කරන අපේක්ෂකයාගේ ජනප්‍රියතාවය උඩ අපිට සිංහල ඡන්ද හා දමිළ ඡන්ද හා මුස්ලිම් ඡන්ද එකමුතුව ගන්න පුළුවන් වෙයි කියලා. ඉතින් ඒ දමිළ හා මුස්ලිම් ඡන්දත් ගන්න පුළුවන් වෙන අපේක්ෂකයා තමයි ජයග්‍රහණය කරන්න අන්තිමට.